මේ හරි ඒක කිව්වනම් හරි. ඔව්. ධර්මාසනයේ වැඩ සිටින අතිගෞරවනීය වෙල්ලාවල විජිතනන්ද ස්වාමීන් වහන්සේතුළු මහා සංඝරත්නය නමකරයි ශ්‍රද්ධාවන්ත කාර්යපින්තුනි කිස්බරෝව ධම්මසරණ මහා විහාරස්ථානයේ ඔබේ පුණ්‍ය භූමිය දිනපතා පින්කම් සිද්ධ වෙනවා. විශේෂයෙන්ම පුරපසලසත් බොහෝ දිනයන්හිදී බොහෝ දින ධර්මානුශාසනාව පැවැත්වෙනවා. අද රැතිපුර පසුවස්සක බොහෝ දිනය ලෝතර බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයෙන් පසුව විසි දවසක් මහරහතන් වහන්සේලා සමග තමගේ පියතුමා දැකීමට පියතුමාට ධර්ම දේශනා කිරීමට කිඹුල්වත් නුවරට වැඩම කරවපු උතුම් බොහෝ දිනය. ඒ බොහෝ දිනය සතුටුමත් කරමින් අදත් අප විහාරස්ථානයේ මේ උතුම් ධර්ම දේශනාවය පින්කම සිද්ධ වෙනවා. අධේශකයාණන් වහන්සේ පෙපිනතුන් මොහොතට දාන්න මෙවිහාරස්ථානයේ වාර්ෂිකව භාවනා වැඩසටහන් නියවන අතිගෞරවනීය එල්ලාවල විජිතනන්ද ස්වාමීන් වහන්සේ. උන්වහන්සේ ජනවාරි මාස 25 වැනි දින තමයි ඔස්ට්‍රේලියාවට පැමිණියේ. එදා සිට අප්‍රේල් මාස 13 වැනි දින දක්වා ඔස්ට්‍රේලියාව පුරා භාවනා වැඩසටහන් රාශියක් පවත්වනවා. මේ විහාරස්ථානයේ දායක පිරිතුන් අපත් වාසනාවන්ත වුණා. උන්වහන්සේ වැඩම කරවාගෙන දින තුනක අතිසාර්ථක භාවනා වැඩසටහනක් පැවැත්වීමට මේ වැඩසටහන අවසානයේ සන්ධ්‍යා කාලය 7 වෙනිදා 8 වෙනිදා 9 වෙනිදා කියන මේ දින තුනේ උදෑසන 8 සිට සන්ධ්‍යා 5 දක්වා මේ භාවනා වැඩසටහන පැවැත්වුණා. බොහෝ දෙනා ඒසඳා සම්බන්ධ වෙලා සාර්ථක ප්‍රතිඵල ලබා ගත්තා. මේ ආදිනේ එසත් බොහෝ දින ධර්මානුශාසනාවත් උන්වහන්සේ අප කෙරෙහි අනුකම්පාවෙන් පැවැත්වීමට බාරගත්තා. අද ධර්ම දේශනාවේ දායකත්වයෙන් බාරගෙන කටයුතු කරනවා සෙනවිරත්න පවුලේ පින්වතුන් සිය දෙමාපියන් වන ලෙස්ලි ගුණවර්ධන චන්ද්‍රා සහ එරේ සෙනවිරත්න යනවත් තත්ත්ව පුණ්‍යානුමෝදනා කිරීම සඳහා මේ පින්කමේ දායකත්වය බාරගෙන තිබෙනවා. ඒ වගේම ඊට මාස දෙකකට පෙර පරලෝසගත දයාන කනිෂ්ක පෙරේරා සොයුරාට පින් අනුමෝදන් කිරීමට මෙහිදී බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පැමිණ සිට සියලු දෙනාට නිදුක් නිරෝගී සුවචිර ජීවනය ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ භාවනා පින්කම් වැඩසටහන ඒ වගේම මේ පෝය ධර්ම දේශනා පින්කම සූදානම් කිරීමේදී බොහෝ දෙනෙක්ගේ සඳහා කැපවීමක් ඇතුව කටයුතු කරා. ඉතින් ඒ සියලු දෙනාටම සවිශේෂී පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. අතිගෞරවනීය නායක හාමුදුරුවන් වහන්සේ දායක සභාව දායක පින්තුන් වෙනුවෙන් ඒ පුණ්‍යානුමෝදනා සිද්ධ කරමින් මෙතන සිට ඒ උතුම් ධර්ම දේශනාව පවත්වන හැටියට අපි අද ගෞරවවාද එල්ලාව විජිතනන්ද ස්වාමීන් වහන්සේට නමස්කාර පූර්වකව ආරාධනා කරනවා. හත දෙනාම සාදුකාරය. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛ
බදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස චත්තාරිමානි භික්ඛවේ ධම්මපදානි අග්ගඤ්ඤානි රත්ත්‍ඤ්ඤානි වංසඤ්ඤානි පෝරාණානි අසංකින්නානි අසංකින්න පුබ්බානි න සංකේයන්ති න සංකිස්සන්ති අප්පටිකුට්ඨානි සමනේහි බ්‍රාහ්මනේහි විඤ්ඤුහි කතමාදි චත්තාරෝ අනවිද්‍යාව ව්‍යාපාදෝ සම්මා සති සම්මා සමාධීතිති ගරු කටයුතු විහාරාධිපති නායක හම්බ්‍රොන් වහන්සේ ඇතුළු වැඩ සිටින මහා සංඝරත්නයන් අවසර වසනාවන්ත ශ්‍රද්ධාවන්ත පින්වතුනි මෙල්බන් නුවර කේන්ස්බරෝ ධම්මසරණ මහා විහාරස්ථානයේ සෑම 15ක පොහොය දවසකදීම පවත්වාගෙන එනු ලබන මේ ධර්ම දේශනා මාලාව අද දවසේ ආරම්භ කිරීම තමයි බලාපොරොත්තු වන්නේ. මේ ධර්ම දේශනාව සඳහා මේ පින්වතුන්ට වටිනා ඉතා වටිනා සූත්‍රයක් මාතෘකා කරගත්තා. එම සූත්‍රය අන්තර්ගත වෙන්නේ අංගුත්තර නිකායේ චතුත්තක නිපාතේ උරුවේල වග්ගයේ ධම්මපද සූත්‍රය කියලා නම් කරලා තියෙනවා. මේ සෑම දිනාටම ඒ සූත්‍රයේ පිටපත ලබා දීලා ඇති ඒ සංවිධායක මණ්ඩලය. මේ සූත්‍රයේ වැදගත් වෙන්නේ බුදුහාමුදුරුවන්ගේ දේශනාවල ආර්ය වංශ දේශනා කියලා විශේෂ වූ දේශනා අපිට දකින්න හම් වෙනවා ත්‍රිපිටකය තුල. ආර්ය වංශ දේශනාවල අපි බොහෝ විට අහලා තියෙන ආර්ය වංශ දේශනාවක් මේ අංගුත්තර නිකායටම අයිති එක. චතුත්තක නිපාතේ තියෙන එක. මේ අපි සඳහන් කරපු ධම්මපද සූත්‍රය ආර්ය වංශ දේශනාව. ආර්ය වංශ කියන්නේ ආර්ය වංශය. ආර්ය වංශය කියන්නේ සංසාර විමුක්ති ලාභීන්ගේ වංශය. එතකොට සංසාරයේ ගත කරන සතුන් ආර්ය වංශයට අයිති වෙන්නේ නැහැ. ආර්ය වංශය කියන්නේ සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් ආදී මාර්ග ඵලවලට පත්වෙච්ච උත්තම. ඒ උත්තමයන්ගේ වංශය ආර්ය වංශයයි. එහෙමනම් එවැනි තත්ත්වයකට පත්වෙච්චේ නැති ඕනම සංසාරගත සත්වයේ අයත් වෙන්නේ අනර්ය වංශයට. දැන් බුදුහාමුදුරෝ මේ ධම්මපද සූත්‍රය මේ ආර්ය වංශයට අයිති. ආර්ය වංශයට අයිති කියලා මේ දේශනා කරන ලද 80,000 ධර්මස්කන්ධේ විශේෂ කොට ධම්මපද නැත්නම් ධර්මපදයන් හතරක් විස්තර කරනවා. මේ සූත්‍රයේ ඒක තමයි විශේෂත්වය. ඒ ආර්ය වංශයට අයිති ධම්මපද හතර තමයි අනවිද්‍යා, අව්‍යාපාද, සම්මා සති, සම්මා සමාධි කියන එක. මෙහෙම මේ දේශනාව සිදු කරලා බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ කවුරු හරි ශ්‍රාවකයෙක් ළඟ ගිහි හෝ පැවිදි ශ්‍රාවකයෙක් ළඟ මේ කියන ධම්මපද හතරෙන් හතරම දැන ගැනීම නෙවෙයි, මේ ධම්මපද හතරෙන් පැහැදිලි කරන ධර්මතා හතර
තමන්ගේ సంతానගත වෙලා තියෙනවා නම් ඒ පුජ්‍යලයා ආර්ය වංශයට ආйти. ඒ කියන්නේ සෝවාන් ආදී මාර්ගඵල ලාභියෙක් වෙනවා කියන එක. එහෙමනම් මෙච්චර වටින මේ දහම් පද හතර රදහවත් ශ්‍රාවකයන් විසින් අනිවාර්යයෙන්ම දැනගත යුතුයි. මේ සංසාරයේ නිවන් දකින දවසක සැබවින්ම නිවන සාක්ෂාත් වෙන්නේ මේ ධර්මපද හතර තමන් තුළ පිහිටන මොහොතක. හැබැයි එක දෙයක් තියෙනවා, මේ ධම්මපද හතර ඉගෙන ගත්තේ මොහොතක නෙවෙයි. ධම්මපද හතර අනභිඥා, අව්‍යාපාද, සම්මාසති සම්මා සමාධි. දැන් මේ වචනවල සමහර ඒවා මේ පින්වතුන්ට හුරු පුරුදු වචන. මේ වචන හතරෙන් පෙන්නු කරන ධර්මතා ටික තමා තුළ පිහිටියේ යම්කිසි මොහොතක් තියේද එතන තමාගේ මානසික தත්ත්වය අනර්ය වංශය නෙමේ ආර්ය වංශයයි. එහෙනම් මේ ධර්ම හතර අපි දැනගැනීම වැදගත්. දැනගැනීමෙන් පමණක් සීමා වෙන්න හොඳ නැහැ. අපේ මේ ලැබුවා වූ මනුස්සත්වයේ තුල මේ දහම් පද හතරම තමා තුළට ලබා ගැනීමට සෑම උත්සාහයක්ම ගත යුතුයි. මේක තමයි ගිහි පැවිදි ශ්‍රාවකයන්ගෙන් බුදුහාමුදුරු බලාපොරොත්තු වෙන දේ මේ ධර්ම දේශනාව තුළ මේ සූත්‍රය පැහැදිලි කරන අවස්ථාවේ. එහෙමනම් අපි බලමු මෙහි මේ ධම්මපදවල තියෙන නැත්නම් මේ පාළි වචනවල තියෙන දහම් කරුණු ටික අපිට තේරෙන භාෂාවකට තේරෙන ආකාරයකට පළමුව විස්තර කරගමු. දැන් පළමු ධම්මපදයේ තමයි අනභිජ්ජා. අනභිජ්ජා කියන පාළි වචනය. දෙවෙනි එක අව්‍යාපාද. මේ දෙක මේ පින්වතුන් ළඟ මේ ජීවිත කාලයේ සමහර විට තියෙනවා. මේ වචන තේරෙන්නේ නැතුවට මේ වචනේ අනභිජ්ජා කියන ගුණය මේ පින්වතුන් ළඟ අනිවාර්යෙන් තියෙන අවස්ථා පහු කරලා තිනවා. දැන් මේ බණහන කොට සමහර අවස්ථාවලදී එන්න පුළුවන්. එකම දේ අපි මේ අනභිඥා කියන්නේ මොකද්ද කියලා දන්නේ නැති එක විතරයි. ඒක නිසා වෙයි ධර්මයේ මේ අනභිඥා ගුණය මෙතන ඉන්න අයට අලුතෙන් ලබාගත යුතු ගුණයක් නෙවෙයි. දැනට සමහර අවස්ථාවල ලැබිච්ච ගුණයක්. හැම වෙලෙම තියන්නේ නැහැ. අපි බලමු මොකද්ද මේ ගුණය. ඒ වගේම අව්‍යාපාද කියන දෙවෙනි ධම්මපදයෙන් කරන පැහැදිලි කරන ගුණය ධර්මතාවයක් මේ පින්වතුන්ට මේ ජීවිතයේදී ලැබිච්ච තැන් තියෙනවා. දන්නේ නැති එක විතරයි තියෙන්නේ. දැන් හැබැයි ඊට යටින් තියෙන තුන්වෙනි ධම්මපදය ගත්තොත් සම්මා සති. සම්මා සති කියන එක නම් ලැබුණද කියලා මට කියන්න බෑ. අවිනිශ්චිත. නමුත් මට නිශ්චිතව කියන්නේ මේ සෑම දෙනාටම කුඩා දරුවන්ට පවා අනභිඥා ගුණය තමා තුළ පිහිටිය තැන්, තමා තුළ මේ ක්‍රියාත්මක වෙන තැන් මේ ගෙවපු ජීවිතය තුළ තියෙන. අවිහිංසක් තියෙන. අව්‍යාපාද කියන එක. ඒ වගේම සම්මා සති කියන එක අවිනිශ්චිතයි. සම්මා සමාධි කියන එකත් අවිනිශ්චිතයි. දැන් කවුරු හරි කෙනෙක් එහෙනම් මහන්සි වෙන්න වෙන්නේ තමා තුළ දැනටත් යම්කිසි මට්ටමක ඒ වගේම කෙටි කාලයක් හෝ කෙටි කාලයක් තුල හෝ මේ පවතුනා කියන පවතිනා තියෙන මේ අනභිඥා කියන්නේ මොකක්ද? මේ අනභිඥා කියන්නේ මොකක්ද කියලා දැනගන්න අනභිඥා කියන්නේ කුසලයක්. මේ කුසලය හටගන්නේ සංකල්පනාවල. කුසල් හටගන්නේ ස්ථාන තියෙනවා හතරක්. මිනිසයාට අපිට කුසල් හටගන්න කුසල් කරන්න පුළුවන් හැකියාවල් තියෙනවා හතරක්. ක්‍රම තියෙනවා හතරක්. එක ක්‍රමයක් තමයි කායික කුසල්.
කයින් සිදුවෙන කුසල්. කායික ක්‍රියාවසයෙන් කුසල් සිදුවෙන. දැන් දන්දීම ආමිෂ පින්කම් පැවැත්වීම, එතකොට දන්සල් දීම, ඔයාදී දේවල්. එතකොට දූදරුව පෝෂණය කිරීම, මව්පියන්ට උපස්ථාන කිරීම, එතනින් ගියාම පිදියුත්තම් පිදීම, මේවා ඔක්කොම කායික ක්‍රියා. මංගල සූත්‍රයේ තියෙන මුගක් මංගල කරුණු කායික ක්‍රියා. මෙන්න මේ කායික ක්‍රියා කායික කුසල්. මේ කායික කුසල් මොනවා හරි කරන වෙලාවක, ඒ කියන්නේ කායික කුසලයක් කරන වෙලාවක සංකල්පනාවල තමන්ගේ සිතුම් පැතුම් වල හටගන්නේ කුසලයක් තමයි අනවිජ්ජා කියන්නේ. අනවිජ්ජා කියන්නේ සංකල්පනාවල ඇති වෙන කුසලයක්. ඒකට කායික කුසලයක් නෙමෙයි. තව අපි බොරු කීම, කේලං කීම, පරස වචන කීම, සම්පප්පලාප කීම කියන මේ වාචසික අකුසල් හතර නැතුව වචන කතා කරනකොට වාචසික කුසල් වෙනවා. දැන් උදාහරණයක් විදිහට දැන් මේ පින්වතුන්ම මේ විහාරස්ථානයට ආපුවම අපේ සංස්කෘතියට අනුව බොහෝම ගෞරවයෙන් පිළිම වහන්සේ වන්දනා කරනවා. ඒ වගේම වැඩ සිටින හාමුදුරුවන්ට වන්දනා කරනවා. එතකොට හාමුදුරුවන්ට වඳින ශ්‍රාවකයා නැත්නම් දායක පින්වතා ඒ වැඳීමේ කායික ක්‍රියාව. ඒ ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් වැඩිහිටියන්ට වන්දනා කිරීම, දෙමව්පියන්ට වන්දනා කිරීම, ශ්‍රමණ බ්‍රාහ්මයන්ට වන්දනා කිරීම සිදු කරනකොට මේ ඕනම මිනිසෙකුට සිදුවෙන කායික ක්‍රියාව කුසලයක්. ඒකයි අර පිදියුත්තම් පිදීම මංගල කාරණයක් කිව්වේ. දැන් ඒ වෙලාව වගේ වෙලාවට මේ පින්වතුන් දන්නවා මේ වන්දනා කරපුවම මේ හාමුදුරන් වහන්සේලා ඒ දායක දායකවන්ට ආශිර්වාදයක් කරනවා. තෙරුවන් සරණයි, සුවපත් වේවා, ඔය වගේ ආවේනික ධර්මානුකූල ආශිර්වාදයක් කරනවා. මේ හාමුදුරන් වහන්සේලා කරන ඒ ආශිර්වාදය අර වන්දනා වගේ කායික ක්‍රියාවක් නෙවෙයි, වාචසික ක්‍රියාවක්. එතකොට මේ වාචසික ක්‍රියාව කුසලයක්. ඒකත් කුසලයක්. ඒක දැන් ගෙදර දොරේ බැලුවත් මේ කුඩා දරුවන් දෙමව්පියන්ට වැඩිහිටියන්ට වඳිනවා. වඳිනකොට දෙමව්පිය බුදු සරණයි, තෙරුවන් සරණයි, දෙවි පිහිටයි, ඔය ආදි වශයෙන් ඒ ආශිර්වාද කරනවා. ඒ ආශිර්වාද කරන වචනේ එතකොට වාචසික කුසලයක්. ඊට අමතරව කායික කුසල් හා වාචසික කුසල්, දැන් කායික කුසල් තුනකුත් වාචසික කුසල් හතරකුත් තියෙනවා කියලා බුදුහාමුදුරු දේශනා කරනවා මිනිස්සුන්ට කරන්න පුළුවන් කියලා. ඒ වගේම සංකල්පීය වශයෙන්, ඒ කියන්නේ සිතුම් පැතුම් වල සංකල්පනා වල හටගන්නේ කුසල් දෙකක් තියෙනවා. මෙන්න මේ කුසල් දෙක නම් කරන්නේ අනවිඥා අව්‍යාපාද. අනවිඥා සංකල්පනාව නැත්නම් අව්‍යාපාද සංකල්පනාව. දැන් අර මේ පින්වතුනුත් මොනවා හරි ආමිෂ පින්කමක් කරනකොටත්, ඒ වගේම දානමානාදී පින්කමක් කරනකොටත්, මේ වගේ වෙලාවක ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් බුදුහාමුදුරුවෝ කෙරෙහි ශ්‍රද්ධාවෙන් බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ කෙරෙහි ගෞරවයෙන් හොඳින් බණ අහනවා නම් මෙතෙන්දී සංකල්පනාවල හටගන්නේ අනවිඥා අව්‍යාපාදයි. ඒ වගේම ආමිෂ පින්කමක් කරනකොට, සිල් රකින්නකොට හුඟක් වෙලාවට ඇති වෙන්නේ අනවිඥා අව්‍යාපාදයි. දැන් එහෙමනම් අනවිඥා අව්‍යාපාද කියන්නේ ඇත්තටම සංකල්පීය කුසල් දෙකක්. සංකල්පනාවල සිතුම් පැතුම් වල හටගන්නේ කුසල් දෙකක්. මේ අනවිඥා අව්‍යාපාද වචන දෙක ඇහුන් නැතුවට මෙන්න මේ වචනේ මේ හුරුව මේ පින්වතුන්ට මතක තියෙන හුරුව මොකද්ද? දැන් සම්මා සංකප්ප කියන වචනේ අහලා තියෙනවා. සම්මා සංකප්ප ආරේෂ්ඨංග මාර්ගයේ දෙවෙනි අංගය සම්මා සංකප්ප. නෙක්ඛම්ම සංකප්ප සංකල්පනා, අව්‍යාපාද සංකල්පනා, අවිහිංසා සංකල්පනා.
මෙන්න මේ නෙක්ඛම්ම අව්‍යාපාද අවිහිංසා කියන පද තුනෙන් කියන ගුණය තමයි අර අනබිජ්ජා අව්‍යාපාද කියලා තනිපදයෙන් කියන්නේ. මේ පද දෙකෙන් කියන්නේ. එහෙනම් මේ සම්මා සංකප්ප තමයි අනබිජ්ජා අව්‍යාපාද කියන්නේ. සම්මා සංකප්ප. ඒ කියන්නේ කුසල් පාක්ෂික සංකල්පනාවන්. කුසල් පාක්ෂික සිතුම් පෙතුම්. මෙන්න මේක තමයි බුදුහාමුදුරුවෝ පෙන්නන මේ මුල්ම ධම්මපද හත දෙක. අනබිජ්ජා අව්‍යාපාද. ඊළඟට මේ පින්වතුන් දන්නවා තුන්වෙනි ධම්මපදය ගැන අහලා තියෙනවා. සම්මා සති, සම්මා සති. හතරවෙනි එක සම්මා සමාධි. එතකොට සම්මා සති සම්මා සමාධි කියන්නේ මොනවද? ආර්ය අෂ්ටාංග මාර්ගයේ හත්වෙනි අංගයයි අටවෙනි අංගයයි. ඇයි? ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග ටික නම් කරනකොට අපි දන්නවා සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත, සම්මා ආජීව, සම්මා වායාම, සම්මා සති, සම්මා සමාධි. එහෙනම් මේ ධම්මපද සූත්‍රයේ ඇතුළත් වෙලා තියෙන තුන්වෙනි ධම්මපදයයි හතරවෙනි ධම්මපදයයි ආර්ය අෂ්ටාංග මාර්ගයේ හත්වෙනි අංගයයි අටවෙනි අංගයයි. සම්මා සති, සම්මා සමාධි. එතකොට අනවිඤ්ඤා අව්‍යාපාද කියන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ දෙවෙනි වැඩිච්චි දෙවෙනි අංගයයි සම්මා සංකප්ප. එහෙනම් දැන් මෙතන අපි සාමාන්‍යයෙන් ඉගෙන ගන්න යන්නේ අපි විශ්වාස කරන්නේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග 8ම වැඩුණම තමයි ලෝකෝත්තර සම්මා දිට්ඨිය ලැබෙන්නේ. නමුත් දැන් බුදුහාමුදුරුවෝ සරල කරලා අපිට පෙන්නනවා මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ අංග 8ම වැඩෙනවා මෙන්න මේ අංග 3 සැකසුණු. මොකද්ද? සම්මා සංකප්ප, සම්මා සති, සම්මා සමාධි. එහෙනම් දැන් ඔයගොල්ලන්ගේ ජීවිතවලට හුරු නැත්තේ, ලං වෙලා නැත්තේ කවදාවත්? හුරු නැත්තේ, පුරුදු නැත්තේ මේ ධම්මපද හතරෙන් දෙකයි. දෙකක් මේ ජීවිතේම ලැබිලා තියෙන දැනුත් තියෙනවා. හැම වෙලෙම නෙමෙයි. මේ බණ අහන කොටත් වැඩිපුර යෙදෙනවා අර අනබිඥා අව්‍යාපාද මේ සංකල්පනා ස්වરૂපය. අමුතු සංකල්පනා නෙමෙයි මේ කියන්නේ. නෙක්ඛම්ම අව්‍යාපාද අවිහිංසා. නෙක්ඛම්ම කියන්නේ අතහැරීම. අව්‍යාපාද කියන්නේ තරහක් නැතිකම. අවිහිංසා කියන්නේ කාටවත් හිරිහැරයක් නැති බව. දැන් ඔය සංකල්පනා අද දවසේ මේ පින්වතුන් ළඟ තියෙනවා. නෙක්ඛම්ම සංකල්පනා කියන්නේ අතහැරීම නෙක්ඛම්ම කියන්නේ. දැන් නිවෙස් වල වැඩ කටයුතු අතහැරියා. අනිකුත් තියෙන රැකී රක්ෂා කටයුතු අතහැරියා. යාළු මිත්‍රයෙක් විනෝද වෙනේම අතහැරලා. නෙක්ඛම්ම අතහැරලා නිවේද පන්සලට ආවේ. එතකොට දැන් මේ වෙලාව ගත්තොත් කතාව අතහැරලා. දැන් බණ ඉවර වුණාට පස්සේ ආය අල්ලගන්න ටිකක් තියෙනවා. දැන් අතහැරපු ටිකකුත් තියෙනවා. මොනවද? දැන් නිස්සද්දව ඉන්නවා. බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ කෙරෙහි ගෞරවයෙන්, ශ්‍රද්ධාවෙන් ඒකට සුදුසු වෙන්න ඇඳුම් පැළඳුම් වලින් සැරසිලා ඉන්නවා. එතකොට අර තමන් අතහැරලා නේද අනික් ඇඳුම් පැළඳුම්? දැන් එක්කම්ම ගුණයේ විවිධ විදිහට අපි අරගෙන නේද පන්සලට ආවේ? එතකොට දැන් මේ වෙලාව ගත්තොත් තමන් වෙනදා කතා කරන වචන සම්පප්පලාප ඒක ඉතනින් ගියාම හොඳ වචන හරි නරක වචන හරි සියල්ල අතහැරලා නිස්සද්දව ධර්මය අහනවා. නෙක්ඛම්ම ගුණයක් තියෙනවද නැද්ද එහෙනම්? දැන් තියෙනවා. ඉතින් ඒ වගේම නෙක්ඛම්ම ගුණයේ තියෙනවා අව්‍යාපාද. අව්‍යාපාද කියන්නේ දැන් මේ බණ කියනවා. එතකොට බණ කියන හාමුදුරන් වහන්සේලාට, ඒ කියන්නේ දේශකයන් වහන්සේලාට, මේ වැඩ සිටින හාමුදුරන් වහන්සේලාට, එතනින් ගියා මේ පන්සලට ඇවිදින් ඉන්න අනිකුත් සහෝදර උපාසක උපාසිකාවන්ට ඔයගොල්ලන්ට තරහා ගන්න හේතුවක් නෑ. තේරුණානේ? එහෙම තරහා ගන්න හේතුවකුත් නෑ. තරහා යන්න කරුණු හොයන්නෙත් නෑ. අඩුපාඩු හොයන්නෙත් නෑ. මොකද වංශලේ එක කරන්නේ. ඒව කතා කරන්නේ. එහෙනම් දැන් මෙතන
මේ සංකල්පනාවල මේ වෙලාවේ තම තමන්ගේ සංකල්පනාවල අව්‍යාපාද ගුණය තියෙනව නේද? ඒ වගේම මේ ඉන්න අයට හිරිහරයක් වෙන්න, කරදරයක් වෙන්න කායික ක්‍රියා, වාචික ක්‍රියා හෝ මොකවත් කරන්නේ නැහැ. එහෙනම් මෙතන තියෙන සංකල්පනා අවිහිංසා. එහෙනම් දැන් මේ වෙලාවේ මොකද්ද තියෙන්නේ? අර ධම්මපද හතරෙන් දෙකක් තියෙනවා. හැබැයි හැම වෙලෙම නෙමෙයි. ඕක වෙනස් වෙන්න පුළුවන්. මේ සංකල්පනාවල ඔය කුසලපාක්ෂිකව හටගන්නේ නෙක්ඛම්ම අව්‍යාපාද අවිහිංසා නැත්නම් අනබිඤ්ඤා අව්‍යාපාද හැරුණොත් නැති වුණොත් අකුසල පාක්ෂිකව සංකල්පනාවලට එනවා අපේ අභිඥා ව්‍යාපාද. අභිඥා කියන්නේ ඇලීම, ව්‍යාපාදය කියන්නේ ගැටීම. ගැටීම එනවා. දැන් ඒවත් අතරින් පතර මේ පින්වතුන්ට මේ වෙලාවෙත් එනවා. ඒ එන්නේ හැබැයි අනිත් පුජ්‍යලයකවත් මේ ධර්මය ගැනවත් බුදුහාමුදුරුව ගැනවත් ළඟ ඉන්න කෙනාට නෙමෙයි ඔය කියන ව්‍යාපාදේ තමන්ටම සංකල්පනාවලට එන වෙලාවල් තියෙන බණ මඩුවේ එන්නේ කොහොමද? මේ වාඩි වෙලා ඉන්නකොට දැන් කකුල රිදෙනවනම් ඒකට අකමැති. කොන්ද රිදෙනවනම් අකමැති. දැන් ඒක එතෙන් ඒ අකමැත්ත තුල තියෙන්නේ සංකල්පනාවල මොනවද? ව්‍යාපාද. තේරුණා නේද? ඒ බණ අහනකොට ඔය විදිහටත් පොඩ පොඩ අනිත් පැත්ත අකුසල් පාක්ෂියවත් අපි යනවා. නැතුව බණ අහා පැයක් බණ අහනකොට ඒ පැය තුලම අපිට අනබිඥා අව්‍යාපාද ගුණීම නැහැ. තේරුණා නේද? නමුත් gedare hitiyata වැඩිය මේ පැය තුල ඔයගොල්ලන්ට අනබිඥා අව්‍යාපාද ගුණීය සංකල්පනවල වැඩි. ඒකින්ද බණ ඇහිීම කුසලයක්. මේ කුසලයක් වෙන්නේ කොච්චර හරි හැම වෙලෙම කුසලයක් ලැබෙන්නේ අනබිඥා අව්‍යාපාද ගුණය සංකල්පනාවල තිබීම තුළයි. ගෙදෙද්දී වුණත් මේ ගතිය වැඩි නම්, ගෙදර වුණත් ඒ කරන තැන තමන් කටයුතු කරන ක්‍රියාව තුළ තියෙන්නේ කුසලයක්. හැබැයි අභිඥා ව්‍යාපාද සංකල්පනාවල තිබුණොත් ඒ කටයුත්ත තුළ වචන වෙන්න පුළුවන්, කායික ක්‍රියාව වෙන්න පුළුවන් අකුසලයක්. එහෙනම් දැන් මේ කුසලයක පිහිටන ගුණය තමයි මේ පළමු ධම්මපද දෙක. අනබිඥා අව්‍යාපාද. දැන් තමා ළඟ හැබැයි මේ වෙලාවේ මේ බණ අහනකොට මේ කිසි කෙනෙක් ළඟ සම්මා සති නැහැ. සතිය කියන්නේ සිහි කල්පනාව. හැබැයි හැමෝටම සිහි කල්පනාවක් මේ වෙලාවේ තියෙනවා. ඒ සිහි කල්පනාව වැඩිච්ච නිවන් දකින්න සුදුසු සිහි කල්පනාවක් නෙවෙයි දැන් තියෙන්නේ. දැන් මේ පින්වතුන්ට තියෙන නිවන් දකින්න සුදුසු සිහි කල්පනාවක් නෙමෙයි. නිවන් දකින්න සුදුසු සිහි කල්පනාවට බුදුහාමුදුරුවෝ දෙන නම තමයි සම්මා සති. එහෙනම් සම්මා සතියක් නැහැ. ඒ වගේම නිවන් දැකීමට සුදුසු එකඟ සිතේ එකඟකමට බුදුහාමුදුරුවෝ දෙන නම තමයි සම්මා සමාධි. සම්මා සමාධියක් නැහැ. මන අහලා සම්මා සති ගන්නද? ඒකත් දැනගන්න. දැන් බණ අහලා විතර සම්මා සති කියන සිහි කල්පනාවක් තියෙනවා. ඒ සිහි කල්පනාව සම්මා සති නෙමෙයි. එතකොට සම්මා සතියක් එන්නේ නැතුව සම්මා සමාධියක් එන්නේ නැහැ. සමාධි කියන්නේ සිතේ එකඟකම. සති කියන්නේ සිහි කල්පනාව. දැන් සිහි කල්පනාවක් තියෙනවා. ඒ සිහි කල්පනාව ප්‍රමාණවත් වෙලා තියෙන මේ පින්වතුන්ට ගෞරවයෙන් ශ්‍රද්ධාවෙන් බණ ඇහිවීමට පමණයි. මේක ප්‍රමාණවත් නැහැ සම්මා සතියේ. හැබැයි දැන් බුදුහාමුදුරු දේශනා කරන්නේ කවුරු හරි ශ්‍රාවකේ ඔය අනබිඥා අව්‍යාපාද සම්මා සති සම්මා සමාධි ලබා ගත්තොත් එතන තියෙන්නේ සංසාරේ නෙමෙයි සංසාර විමුක්තිය. මේ ආර්ය අෂ්ටාංග මාර්ගයේ මේ අංග තුන සම්පූර්ණ වෙච්ච දෙන අංග අටම වැඩිලා කියන එක තමයි මේ දේශනාව. දැන් එහෙනම් අපි මහන්සි වෙන්න ඕනේ ජීවිතේදී සම්මා සති ළඟා කරගන්න හා සම්මා සමාධි ළඟා කරගන්න. දැන් අපි බලමු. දැන් මේ පින්වතුන්ට
ඔය අනභිඥා අව්‍යාපාද ගුණ දෙක විතරක් ලැබෙන තැන් මං තමන්ගේ ජීවිතය තුළින් නැවත මතක් කරලා දෙනවා. කවුරු හරි පන්සිල් රැකගෙන ජීවත් වෙනකොට ඒ පන්සිල් රැකගෙන ජීවත් වෙන කාලය තුළ ඇති වෙනවා බොහෝ වතාවක් අනභිඥා අව්‍යාපාද. එහෙනම් දැන් තමන්ට පන්සිල් රැකගෙන ජීවත් වෙච්ච කාල වැඩි ආම්බෙන් කරනවා. එහෙනම් ඒ පන්සිල් රැකෙලා ජීවත් වෙනකොට අනභිඥා අව්‍යාපාද මිනිස්සුන්ට ඇති වෙනවා. එහෙනම් ඒක අවස්ථාවක් ඒක. ඒ වගේම දානමාන ආදී ආමිෂ පින්කම් කරන ඕනම තැනකදී අනභිඥා අව්‍යාපාද අපි ළඟ ඇති වෙනවා. හැම වෙලෙම නෙවෙයි. ඒ වගේ පින්කම් කරන වෙලාවල් වල වැඩි වැඩියෙන් ඇති වෙනවා. ඒ වගේම ධර්මයේ පැහැදිලි කරන මංගල සූත්‍රයේ පැහැදිලි කරගන්න මංගල කර්මු සිදුවෙන අවස්ථාවක මංගල කර්ම කියන්නේ පුත්ත දාරස්ස සංඝව අනාකුලාච කම්මන්තා ඉන්නේ වගේ කියන වැඩිහිටියන්ට සලකන එක මේ ගුරුවරුන්ට සලකන එක දානංච ධම්මචර්යාච ඒ වගේ දේවල් තමන්ගේ දෛනික ජීවිතය තුළ ගෙදර දොරේ වුණා සිදු වෙනකොට එතෙන්දි තියෙනවා අනභිඥා ව්‍යාපාද. නමුත් ඒ කිසි තැනක අපි ඒ කිසිම තැනක සම්මා සතියක් නැහැ සම්මා සමාධියක් නැහැ. මෙන්න මේක තමයි ඉගෙන ගන්න ඕනේ. එහෙනම් ආමිෂ පින්කමක් කරන තැනක අපිට සම්මා සතිය කියන ධර්මය හෝ සම්මා සමාධිය කියන එක නැහැ. නමුත් ආමිෂ පින්කමක් කරන වෙලාවක වුණත් සිහි කල්පනාවක් තියෙනවා. ඒ සිහි කල්පනාව නිවන් දකින්න සුදුසු නෑ. තේරුණා නේද? එතකොට ආමිෂ පින්කමක් කුසලයක්. සීල් රැකීමක් කුසලයක්. කුසලයක් උනේ ඇයි? කුසලයක් නියෝජනය වෙන්න නම් කුසලයක් කොහෙද තියෙන්නේ? ඒ තැහැම් සෑම තැනකම තියෙන්න ඕනේ අනභිඥා අව්‍යාපාද කියන සංකල්පන. නෙක්ඛම්ම අව්‍යාපාද අවිහිංසා. ඒකින්ද මේ වෙලාවෙත් ඔයගොල්ලෝ බණහන එක කුසලයක්. දානෙන් උතුම් දානෙ ධර්ම දානය. එහෙනම් මේ වෙලාවේ තියෙන කුසලයේ තුල මේ බණහීම තුල තමන්ගේ සංකල්පනාවල අනභිඥා අව්‍යාපාද ගුණය තියෙනවා. නමුත් මේ බණහන වෙලාවේ සම්මා සති සම්මා සමාධි කියන ගුණ දෙක නැහැ. ඒ වෙනුවට තියෙන්නේ සම්මා ගුණයට ලං නොවෙච්චි සතිය සිහි කල්පනාවක් හා සම්මා සමාධියට ලං නොවිච්ච ඒ සම්මා සමාධි බවට පත් නොවුන සිතේ එකඟතාවය. සමාධි කියන්නේ චෛතසික එකඟතාවය. දැනුත් තියෙනවා සමාධියක් නමුත් සම්මා සමාධි නෙමෙයි. දැනුත් තියෙනවා සිහි කල්පනාවක් ඒක සම්මා සති නෙමෙයි. මේකයි වෙනස. දැන් මේ ධම්මපද හතරෙන් තුනක් තියෙන පුජ්‍යලය කවුරු? එහෙම අයත් ඉන්නවා. ඒගොල්ලෝ නිවන් දැකලා නැහැ. දැන් අපි ළඟ නම් අපේ ජීවිතේ මේ වෙලාවේ බැලුවත් සමහර විට මේ ධම්මපද හතරෙන් දෙකක් තියෙනවා. දැන් මේ ධම්මපද හතරෙන් තුනක් තියෙන තැනක් හොයාගමු. එහෙම පුජ්‍යලය ඉන්නවා. ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් උත්සාහවන්ත වෙන්න. බණහන ලබා ගන්න බෑ හැබැයි. දන් දීල ලබා ගන්නත් බෑ. සීල් රැකලා ලබා ගන්නත් බෑ. ඒකට බණහාලා දන් දීලා ආමිෂ පින්කම් සිදු කරලා සීල আদি සීල රැකලා වුණත් ධම්මපද දෙකයි අපිට ලං කර ගන්න පුළුවන්. ඒක තමයි අනභිඥා ව්‍යාපාද. එතකොට ධම්මපද තුනක් අයිති කර ගන්න පුළුවන් මෙන්න මේ තුන සමත භාවනා වඩලා හරියට වැඩුවොත්. සමත භාවනාවක් මෛත්‍රී භාවනාව බුදුගුණ භාවනාව ඔය ආදී වශයෙන් බුදුහාමුදුරු දේශනා කරපු සමතකලිස් කමඨහන් වලින් ඕනම කමඨහනක් කවුරු හරි පුජ්‍යලයේ හරියට තේරුම් ඇතුව ගුරුවරයෙක්ගෙන් අහගෙන හරියට වැඩුවොත් මේ ධම්මපද හතරෙන් තුනක් එහාට මේ භාවනා කරන කාලයේදී භාවනාව සාර්ථක වුණොත් ලැබෙනවා. මොනවද මේ ධම්මපද තුන? දැනටම තියෙන ඕනේ අනභිඥා අව්‍යාපාද. ඔකට එකතු වෙන්නේ සම්මා සමාධි. හතරවෙනි ධම්මපදේ එකතු වෙනවා.
එහෙන සමත භාවනාවකින් මේ ධම්මපද තුනක් ගත්තකි. ඒකත් නිකං වෙන්න බෑ. ඒ භාවනාව සාර්ථක වෙන්න ඕන. කරන භාවනාව සාර්ථක වෙන්න ඕන. සාර්ථක වෙනවා කියන්නේ අඩුම මට්ටමින් ඒ සමත භාවනාව, බුදුගුණ භාවනාව නම් බුදුගුණ භාවනාවේ, මෛත්‍රී භාවනාව නම් මෛත්‍රී භාවනාවේ, ඒ ඕනම සමත භාවනාවකින් අඩුම මට්ටමේ පංච නීවරණවත් යටපත් වෙන්න. පංච නීවරණ යටපත් වෙන එක තමයි අඩුම මට්ටම. ඒවට කියනවා දැන් මෛත්‍රී භාවනාව කරලා පංච නීවරණ යටපත් වුණාම ධර්මයේ කියනවා ඒක මෛත්‍රී චේතෝ විමුක්තිය. අන්න ඒකවත් තියෙනවා. මේ මට්ටමට ආවොත් මේ ධම්මපද 4න් 3ක් ඒ ශ්‍රාවකයාට, ඒ පුද්ගලයාට අයිති. එකක් අයිති නැහැ. අයිති නැති එක මොකද්ද? සම්මා සති. තේරුණානේ? දැන් එහෙම කල්පනා කරපුවාම මෙන්න මේ විදිහට දැන් බෝධිසත්වයන්ට හම් වෙනවා ගුරුවරු දෙන්නේ. ආලාර කාලාම උද්දකාරම් පුත්‍ර. එතකොට ආලාර කාලාම කියන ගුරුවරයා සමත භාවනාව වඩලා බෝධිසත්වයන්ටත් ගුරුහරුකම් දුන්නා, ඉගැන්නුවා රූපාවචර ධ්‍යාන හතර ගන්න. රූපාවචර ධ්‍යාන කියන්නේ ආලාර කාලාම සමත භාවනාව පුරුදු කිරීමෙන් ලබාගත් එක. නැතු සිල් රැකලා ලැබෙන්නේ නැහැ ධ්‍යාන. දන් දීලා ධ්‍යාන ලැබෙන්නේ නැහැ. ආමිෂ පින්කම් කරාට ධ්‍යාන ලැබෙන්නේ නැහැ. ධ්‍යාන කියන ඒවා ලැබෙන්නේ භාවනා කරලා. ඒ භාවනාවලත් මොන භාවනාවද කරන්න ඕනේ? සමත භාවනාව. දැන් ආලාර කාලාම රූපාවචර හතරවෙනි ධ්‍යානයේ ඉන්නකොටත් එයා ළඟ තියෙන මේ ධම්මපද හතරෙන් තුනයි. මොනවද ඒ තුන? අනබිජ්ජා, අව්‍යාපාද, සම්මා සමාධි. එයා ළඟ සම්මා සතිනේ. තේරුණානේ? එහෙනම් මේ ලෝකයේ ඉන්න සංසාරගත සත්වයන්ගේ ධ්‍යානලාභීන් ධ්‍යානයක් පිරිහෙන්නේ නැතුව, රූපාවචර ධ්‍යානයක් පිරිහෙන්නේ නැතුව මිනිස්සේ මරණයටපත් වුණොත් එයාගේ මරණයෙන් පස්සේ උපදින සංසාර ස්වરૂපයේ බ්‍රහ්ම රූපාවචර බ්‍රහ්ම. අරූපාවචර ධ්‍යානයක්කින් පිරිහෙන්නේ නැතුව මිනිස්සේ ඒක ලබාගෙන දැන් ආලාර කාලාම වගේ අය මරණයටපත් වෙලා ඉපදුනේ අරූපාවචර බ්‍රහ්ම ලෝකේ. ඒගොල්ලෝ තවත් ඇති. තේරුණානේ? දැන් මේ රූපාවචර බ්‍රහ්ම කියන සීලම සත්වේ ළඟ තියෙනවා ඔය කියන ගුණය. මොකද්ද? අනබිඥා, අව්‍යාපාද, සම්මා සමාධි. ඒගොල්ලෝ ළඟත් නැහැ සම්මා සති. තේරුණානේ? ඒකින්ද නිවන් දකින්නේ නැහැ. ඇයි? නිවන සම්පූර්ණ වෙන්නේ මේ හතරමාව. ඒතර අරූපාවචර බ්‍රහ්මයන් ළඟත් තියෙනවා මේ ධම්මපද්‍ය හතරෙන් තුනක්. ඒකත් නිවන නෙමෙයි. නැහැ නෑ මනම් දැන් අපිට සමත භාවනාව කරත්, උපරිමයෙන් හොඳට කරත්, ධ්‍යාන ලැබුවත් මේ ධම්මපද හතරෙන් තුනයි ලැබෙන්නේ. ආමිෂ පින්කමක් කරොත් ඒ කරනකොට තාවකාලිකව ලැබෙනවා ධම්මපද හතරෙන් දෙකක්. සීලයක් රකිනකොට අදි සීලයක් රැක්කත්, අටසිල් රැක්කත්, පන්සිල් රකිනකොටත් මේ ධම්මපද දෙකක් ලැබෙනවා. එහෙනම් අපි අහලා තියෙනවා නිවන් දකින්ද ආර්ය අෂ්ටාංග මාර්ගයෙන්ම වැඩෙන්න කාරණා තුනක් සම්පූර්ණයි. ශික්ෂා තුනක් තියෙනවා. ඒවා තමයි සීල ශික්ෂාව, සමාධි ශික්ෂාව හා ප්‍රඥා ශික්ෂාව. එහෙමනම් මේ සීල ශික්ෂාව තුළ අනබිඥා අව්‍යාපාද කියන මේ ධම්මපද දෙක විද්‍යාමාන වෙනවා. ඒ ගුණේ එනවා සීල පන්සිල් රකින්න මිනිස්යා ළඟටත් එනවා මේක. අදිසීල් රකින්නකොට වැඩියෙන් එනවා. වැඩියෙන් එනවා කියන්නේ යෙදෙන වතාවල් වැඩි වෙනවා කියන එකයි. මේ සංකල්පනාවල අනවිඥා අව්‍යාපාද යෙදෙන වතාවල් වැඩි වෙනවා. ඒ කියන්නේ දවසකට එක දවසක් පන්සිල් රැකපු මිනිස්යාට වැඩිය අනවිඥා අව්‍යාපාද සංකල්පනා පහළ වෙනවා ඒ දවසේ අටසිල් රකින්න මිනිස්යාට. තේරුණානේ? එතකොට
එක දවසක් පන්සිල් රැකලා ආමිෂ පින්කම් කරන මිනිස්යා ළඟ නිකම්ම පන්සිල් රකින්න මිනිස්යාට වැඩි වතාවල් ගානක් අනවිඤ්ඤා අව්‍යාපාද ගුණ දෙක සංකල්පනාවලට එනවා. නිකම්ම සිල් රකින්නට වැඩි. ඉතින් මෙන්න මේ ක්‍රමයට තමයි ආමිෂ පින්කමයි සීලය අතර අනවිඤ්ඤා අව්‍යාපාද ගුණ දෙක අපි ළඟට එන්නේ. දැන් සමාධි ශික්ෂාව තුළින් එකතු වෙනවා තව පදයක්. ගැන භාවනා කරොත් බුදුගුණ භාවනාව ආදී සමත භාවනාවක් කවුරු හරි සිදු කරනකොට ඒ සමත භාවනාව මගින් සමත භාවනාව දියුණු වුණොත් නීවරණ යටපත් වෙන්න දියුණු වුණොත් සම්මා සමාධී කියන මෙන්න මේ ගුණයක් එනවා. එහෙනම් දැන් සමාධි ශික්ෂාව සීල ශික්ෂාවයි සමාධි ශික්ෂාවයි සම්පූර්ණ වෙනකොට ධම්මපද තුනක් සම්පූර්ණ වෙනවා. තව එකක් අඩුයි. ඒක තමයි සම්මා සති. එහෙනම් සම්මා සති කියන ධම්මපදේ එකතු වෙන්නේ මොන ශික්ෂාවෙන්ද? ප්‍රඥා ශික්ෂාව. මේ ප්‍රඥා ශික්ෂාව කියන්නේ සම්මා සති කියන ධම්මපදේ ලබා දෙන ශික්ෂාවයි. සමාධි ශික්ෂාව කියන්නේ සම්මා සමාධිය කියන ධම්මපදේ ලබා දෙන ශික්ෂාවයි. එහෙනම් අභිඥා ව්‍යාපාද කියන්නේ සීල ශික්ෂාවෙන් ලැබෙන ප්‍රතිඵලය. අභිඥා ව්‍යාපාද නෙමෙයි අනභිඥා අව්‍යාපාද කියන්නේ. දැන් ඔයගොල්ලන්ට තියෙන සීල ශික්ෂාව. බණ ඇහිම සීල ශික්ෂාව තුල සිදුවෙන තව දෙයක් විතරයි. තේරෙනවද? ආමිෂ පින්කම කියන්නේ සීල ශික්ෂාව තුල ඉඳලා අපි කරන්න ඕන එක. නැත්නම් ආමිෂ පින්කමෙන් විතරක් අනවිඤ්ඤා අව්‍යාපාද අපිට ස්ථාවර කරන්න බෑ. ඒකින්ද ආමිෂය වෙනවා ඒක. සීලය ශික්ෂාව. ශික්ෂාවක් කියන්නේ පුහුණු කරන. පන්සිල් රකින්න පුහුණු වීම තුළ තමන්ගේ ජීවිතයට අනවිඤ්ඤා අව්‍යාපාද ගුණේ වැඩියෙන් එනවා. පන්සිල් කැඩෙනකොට කැඩෙන හැම මොහොතකම අවිඤ්ඤා ව්‍යාපාද එනවා. ඒක අකුසල. මේ විදිහට බැලුවම දැන් ප්‍රඥා ශික්ෂාව සම්මා සතියෙන් දැන් සම්මා සති කියලා අපි ධර්මයෙන් ඉගෙන ගන්නේ මොකද්ද? සම්මා සති. සිංහලෙන් කිව්වොත් නම් හරි සිහිය කියනවා. නිවැරදි සිහිය කියනවා. නමුත් ඔය පාලි වචනේම සම්මා සති විස්තර කරන්නේ කොහොමද? සම්මා සති කියන්නේ කායානුපස්සන, වේදනානුපස්සන, චිත්තානුපස්සන, ධම්මානුපස්සන. සතරපටිපට්ඨාන. එහෙනම් සම්මා සති කියන එක ලැබෙන්නේ සතරපටිපට්ඨානේ වෙදී. එහෙමනම් බුදුහාමුදුරු දේශනා කරනවා සතිපට්ඨානය ගැන මෙහෙම දේශනාව. ඒකායනෝ අයම් භික්ඛවේ මග්ගෝ සත්තානං විසුද්ධියා ශෝක පරිද්දවානං සමතික්කමාය දුක්ඛ දෝමනස්සානං අත්තංගමාය ඥායස්ස අධිගමාය නිබ්බානස්ස සච්චිගිරියාය අධිදං චත්තාරෝ සතිපට්ඨාන. එහෙනම් නිවන් දකින්න ඒකායන මාර්ගය මේකයි. තව ආනිසංස කීපයක් ඒක තියෙනවා. ඒ කියන්නේ සම්මා සතිය අපි ලබා ගන්න භාවනාවක් තියද ඒ භාවනාවට කියනවා විපස්සනා භාවනාව. තේරෙනවනේ? සම්මා සමාධිය ලැබෙන භාවනාවලට කියනවා සම්මා සමාධිය විතරක් සතියක් තියෙනවා ඒකේ සම්මා සති ලැබෙන්නේ නැහැ ඒ භාවනාවෙන්. සම්මා සමාධිය ලැබෙන භාවනාවලට කියනවා සමත භාවනාව. තේරුණානේද? එහෙනම් මේ ධම්මපද හතරම ඔයගොල්ලන්ට දැන් දෙකක් තියෙනවනේ. ওই දෙකේ ඉඳලා මේ ජීවිත කාලයේ ලේසියෙන්ම ওই ධම්මපද හතරම ලං කරගන්න කරන්න ඕනේ එක දෙයයි තියෙන්නේ. සතිපට්ඨාන භාවනාවක් වඩ. දැන් අපි මේ දවස් තුනේම ප්‍රමුණු කරේ හිමික. සක්මන් භාවනාව. දැන් මේ පිළිබඳව ඒ කියන්නේ ඒකම කරන්න ඕනේ සතිපට්ඨාන ඕනම් භාවනාවක් කවුරු හරි පුරුදු කරනවා නම් ඒ පුරුදු වීම තුළ ඒ පුරුදු වෙන වෙලාවෙම සිහි කල්පනාව සම්මා සති තියෙනවා. එතකොට දැන් සතිපට්ඨාන භාවනාවක් ගුරුවරයෙක්ගෙන් අහගෙන හරියට දැනගෙන හරි පුහුණු වෙනකොටම පුහුණු වෙන කාලයේම ওই ධම්මපද හතරෙන් තුනක් එනවා. ඒ දැනටත් තියෙනවා අපිට දෙකක්. මේ වෙලාවෙත් ඒ දෙක තියෙනවා. මොකද්ද? අනවිඤ්ඤා අව්‍යාපාද. අර
සතිපට්ඨාන කමඨහනක් වඩනකොට සම්මා සතිය එනවා. එතකොට තුනක් වෙනවා. හැබැයි සම්මා සමාධි නැහැ එතන. දැන් සතිපට්ඨාන භාවනාවක ආධුනිකයෙ පුරුදු වෙනකොට සම්මා සමාධි නැහැ. පුරුදු වෙන කාලේ භාවනාව කරන වෙලාවේ සම්මා සති තියෙනවා. නමුත් මේ පුරුදු වෙලා දිගටම ඒ පුරුද්ද ඒ භාවනාව දැන් මහා සතිපට්ඨාන සූත්‍රයේ තියෙන ඕනම් භාවනාවක් මේකට ගන්න පුළුවන්. හැබැයි ගුරුවරයෙක්ගේ උපදෙස්ය අවශ්‍ය වෙයි. ඒ ගුරුවරයා කියන විදිහට හරියට ඒ භාවනාව ප්‍රගුණ කරන වෙලාවේ සම්මා සතිය තියෙනවා. ඒක කාලයක් බහුලීගත කරොත් ඒ කියන්නේ දිනපතා ටික ටික පුරුදු කරනවා. පුරුදු කරනකොට අර සමාධිය. සමාධිය කියන්නේ 아무තු දෙයක් නෙමෙයි. චෛතසික සිතේ තියෙන එකඟ භාවය. කයේ එකඟ භාවය නෙමෙයි මෙතන මනින්නේ. සිතේ එකඟ භාවය. මේ සතිය සමාධිය ටික ටික වැඩි වෙලා කවදාහරි ඒ භාවනා කාලය තුලදී සම්මා සමාධි කියන මට්ටමට ආවොත් වැඩිච්ච සමාධියක් බවට හැරුණොත් ඒ පුද්ගලයා ආර්ය තත්ත්වයට හැරෙනවා. ඇයි හේතුව? එතෙන්දී මේ ධම්මපද හතරම සම්පූර්ණ වෙනවා. ඒ විතරක් නෙමෙයි මේ ධම්මපද හතර ඒ කියන්නේ අනභිඥා අව්‍යාපාද සම්මා සති සම්මා සමාධි කියන ධම්මපද හතර තියෙනවා නම් එතන ආර්ය අෂ්ටාංග මාර්ගයේ අනිවාර්යයෙන්ම තියෙන්නේ ditthiya sammadittiyai. හැබැයි සම්මාදිට්ඨිය එක ලෞකික සම්මාදිට්ඨිය නෙමෙයි ලෝකෝත්තර සම්මාදිට්ඨිය. ඒ කියන්නේ සෝවාන් වූ පුජ්‍යලයාගේ ආර්ය පුජ්‍යලයා ළඟ අන්තර්ගත දිට්ඨියයි. දැන් මේ පෙන්වන්නේ එහෙනම් 80,000 ධර්මස්කන්ධය දේශනා කරපු ලෞතරා බුදුහාමුදුරුව මේ 84,000 ධර්මස්කන්ධයේ වචන හතරකට සාරාංශ කරලා නැතුව මේ 80,000 ධර්මස්කන්ධය ඉගෙන ගන්න ඕනේ නැහැ කියනවා නිවන් දකින්න. මෙන්න මේ ධම්මපද හතරෙන් ඉගෙනගෙන මේකේ ಗುಣ ටික Taman ළඟට ගන්න කියලා. තේරුණා නේද? ඒ කියන්නේ මේ ಗುಣ ටික ගන්න ඕනේ. මේක ඉගෙනගෙන විභාග පාස් වෙලා හතික ගත්තට නිවන් දකින්නවා කියන එක නෙමෙයි මේ කියන්නේ. දැන් Taman ගන්න ඕනේ මේ ಗುಣ හතර. දැනට මම පෙන්නුවා ඒගොල්ලන්ට නැහැ. ගුණ දෙක දැනටම තමන්ගේ ජීවිත කාලයේදී මේ වෙලාවේ වුණත් පළපුරුද්දෙන් වුණත් දෙමව්පියෝ කියා දීපු එකෙන් හරි ලැබිලා තියෙන ඔයගොල්ලන්ට ජීවිත කාලයේදී හුඟක් අවස්ථාවල ගුණ දෙක. ඒ ගුණ දෙක තමයි සම්මා සංකප්ප වලට අයිති අනබිජ්ජා සංකල්පනා හා අව්‍යාපාද සංකල්පනා. දැන් ඔතන ඉඳලා යම්කිසි කෙනෙක් සතිපට්ඨාන භාවනාවක් වැඩුවොත් ඒ ටිකෙන් ඒ වඩන වෙලාවේ සම්මා සතිය එනවා. කාලයක් ප්‍රගුණ කරනකොට සමාධිය වැඩිලා සම්මා සමාධිය වුණොත් එතන බිහි වෙන්නේ ලෞකිකත්වේ නෙවෙයි ලෝකෝත්තර භාවයයි. ඒකින් හින්දා එතන තියෙන අනර්ය වංශය නෙවෙයි ආර්ය වංශය. දැන් ආර්ය වංශයට යන්න ගිහි පැවිදි ශ්‍රාවකයන්ට දීප උපදේශය මේ සූත්‍රයේ තුල අන්තර්ගත වෙන්නේ. ඉතින් මේ පින්වතුන්ට කෙටියෙන් වුණත් මේ වටිනාකම තේරෙන්න ඕනි. තමන්ගේ ජීවිතයට මේවා එකතු කරගන්න මහන්සි වෙන්න ඕනි. දැනට අඩුපාඩු ධර්මයේ සකස් කරගන්න හදාගන්න ඕනි. එහෙනම් සම්මා සති සම්මා සමාධි ලැබෙන්නේ දන් දුන්නට. සිල් රැකලා කවදාවත් ලැබෙන්නේ නැහැ. දැන් අනාගතේවා සිල් රැක්කා කියලා ඒකෙන් විතර සම්මා සතිය ලැබෙන්නේ නැහැ. ඒකෙන් කවදාවත් සම්මා සමාධිය ලැබෙන්නේ නැහැ. ඒ වෙනුවෙන් සීල් රැකලා හැබැයි පුළුවන් අපිට සම්මා සමාධිය ලබා ගන්න පුළුවන් සත්වයක් කියලා උපදින්න. දැන් ඔයගොල්ලොත් එහෙම වෙලා තියෙනවා. දැන් මිනිස්සුෙකුට පුහුණු වෙලා සම්මා සතියක් දැක්කේ සම්මා සමාධියක් දැක්කේ. හැබැයි මෙච්චර ඉක්මනින් පහසුවෙන් දෙවියෙකුට සම්මා සති ගන්න බෑ. මොකද සම්මා සති කියන්නේ කාය වේදනා චිත්ත ධම්ම. කායानुපස්සනා සතර අතිපට්ඨාන. ඒකට හේතුව තමයි දෙවියන්ට අපේ වගේ කයක් නැහැ. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. නෑ සතිපට්ඨානේ වඩන්න දෙවියන්ට බැරුව නෙමෙයි. දෙවියන්ට මිනිස්යන්ට තරම් ලේසි නෑ.
දැන් රාගින් බුදුහාමුදුරුවත් පහළ වෙන්නේ පැදිවිය ලෝකෙ. දැන් බෝධිසත්වයෝ අපි බුද්ධ චරිතය අපි ඉගෙන ගන්න කොහොමද? තුසිත දිව්‍ය ලෝකේ ඉඳලා මනුෂ්‍ය ලෝකයට ආවා කියලා නේද බුද්ධත්වයේ ලබන්නේ? ඇයි මේකට හේතුව? දිව්‍ය ලෝකයේ සතර සතිපට්ඨානිය වඩන්න අපහසුයි. ඒකට හේතුව මොකද්ද? දැන් මෙහෙම වෙනවට නෙමෙයි නිකම්ම මේ කියන එක සංසන්දනය කරන්න. දෙවියෙක් අපි නෙමෙයි, මිනිසෙක් නෙමෙයි මේ ධර්මශාලාවේ දෙවියෙක් ඉඳගෙන ඉන්නවා. ඒ දෙවියයි ඔයගොල්ලෝ මිනිස්සයෝ, මිනිස්යාටයි දෙවියටයි තියෙන වෙනස මොකක්ද? එහෙම නෑ ඉඳගෙන හිටියෝ. නෑ දෙවියන්ට ඉඳගෙන පය දෙකක් නෙමෙයි අවුරුද්දක් ඉඳගෙන හිටියත් ධනීසරි දෙන්නේ නැහැ, කොන්දරි දෙන්නේ නැහැ. තේරුණානේ? දැන් ඔයගොල්ලන්ට නම් දැනටම රිදෙනවා. මෙන්න මේක තමයි සතිපට්ඨානේ වඩන්න තියෙන සුදුසුකම්. දෙවියන්ට ඔය සුදුසුකම් නැහැ. තේරුණානේ? ඒකින්ද දෙවියන්ට අපිට වැඩිය අපහසුයි. නමුත් අපි මිනිස්සු විදිහට ওই ගුණය අපි දන්නේ නැහැ. අපි කැමති නැහැ ශරීරේ රිදෙනවට. තේරුණා නේද? දැන් බුද්ධත්වයේ ලබන්න බුදුහාමුදුරුවෝ අවසානයේ දැන් ආලාර කාලාම උද්දකාරාම පුත්‍ර ළඟ අර රූපාවචර ධාන ලැබලා එතන සත්‍ය නැහැ කියලා එතනින් පස්සේ කරේ මොකද්ද? අපි ඉගෙනගත්තු බුද්ධ චරිතය. දුෂ්කර ක්‍රියාව කියලා මොකද්ද කරේ? හිතට දුක් දුන්නාද, කයට දුක් දුන්නාද? හැබැයි අවසානයේ වරද්ද ගන්න එපා. කයට දුක් දීලා නිවන නෑ කියලා ඒ බුදුහාමුදුරුවෝ දේශනා කරා. තේරුණානේ? එහෙනම් දැන් බුදුහාමුදුරුවෝ දේශනා කරන්නේ පස්වක මහණුන් වහන්සේලාට බුද්ධත්වයේ අවබෝධ කරලා නිවන හොයාගත්තා. දුක සැබෑ දුක නැති තැන හොයාගත්තා. ඒ දුක නැති තැන තියෙන්නේ පැවිද්ද උනා. ඒ කියන්නේ පස්වක මහණුන් වහන්සේලා වගේ පැවිදි අයට, ගිහි අයට වෙන්න බෑ මේක. අපි වගේ පැවිද්ද වෙන්නත් බෑ. පස්වක මහණුන් වහන්සේලා වගේ පැවිදි අයට දේවමේ භික්ඛවේ අන්තා පබ්බජිතේන නසෙවිතබ්බ. ඔයගොල්ලෝ වගේ පැවිද්දන්ට මං ලබාගත්ත අවබෝධ කරගත්ත නිවන ලබා ගන්න තියෙන්නේ අන්ත දෙකක් කරන්. මේ අන්ත දෙක ගොඩ නැගෙන්නේ කොහෙන්ද? ශරීරය තුල. කායිකව ඇති වෙන, කායිකව ඇති වෙන සිත්වල, කාය විඥානයේ හරහා ඇති වෙන සිත්වල තමයි අන්ත දෙක තියෙන්නේ, සුඛාන්තය හා දුක්ඛාන්තය. මේ සුඛාන්තය හා දුක්ඛාන්තය අතහරින්න පුළුවන් වෙන්නේ සතර අතිපට්ඨානෙ වැඩි වෙන්නේ. ඒ කියන්නේ කාය වේදනා චිත්ත ධම්ම වැඩි. තේරුණානේ? එහෙනම් සම්මා සති ලැබෙන්නේ කාය වේදනා චිත්ත ධම්ම වැඩි වීමෙන්. එතකොට බෝධිසත්වයන්ට ආලාර කාලාම ඉගැන්වුවේ සතර සතිපට්ඨානෙ නෙමෙයි. ඒ ඉගැන්වුවේ කාය වේදනා චිත්ත ධම්ම නෙමෙයි, මනෝ වේදනා චිත්ත ධම්ම. මනෝ ඉන්ද්‍රියෙන් එන වේදනා චිත්ත ධම්ම. එතකොට අන්ත දෙක අතහැරෙන්නේ කාය වේදනා චිත්ත ධම්ම වැඩි වීම. තේරුණානේ? එතකොට සම්මා සති ලැබෙන්නේ කාය වේදනා චිත්ත ධම්ම වැඩි වීම. ඒකින් හින්දා ඔයගොල්ලෝ දහම් පාසලේ විභාග පාස් වුණේ සම්මා සති කියන එකට මොනවා ලියලාද? ඈ සම්මා සති කියන්නේ හරි සිහිය කියලා ලියුවට ලකුණු දෙන්නේ. ඒ කියන්නේ සම්මා සති නෙවෙයිනේ ඒක. සම්මා සති කියන පාලි වචනේ සිංහල අර්ථය. සම්මා සති කියන එකට ලකුණු දුන්නා නම් දුන්නේ මොකක් කියලා ලිව්වොත්ද? ඔව්, කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව කියලා ඉතින් කටපාඩම හරිය අතේ ලියාගෙන ගිහිල්ලා හරිය ලිව්වනම් ලකුණු හම්බේ. තේරෙනව නේද? හැබැයි ඒ ලියපු එකකින් වැඩකුත් නැහැ. මොකද සම්මා සති ගන්න විදිය දන්නේ නැහැ. තේරෙනව නේද? ගන්න විදිය නිකම් දන් දීලා ගන්න බෑ, සිල් රැකලා ගන්න බෑ. මේක පුහුණුවකින් ගන්න ඕනේ. මේක තමයි ප්‍රඥා ශික්ෂාව. තේරෙනව නේද? එහෙනම් ප්‍රඥා ශික්ෂාවෙන් වැඩෙන්නේ මොකද්ද? සතිපට්ඨානය. සමාධි ශික්ෂාවෙන් ලැබෙන ප්‍රතිඵලය තමයි සම්මා සමාධි. දැන් ප්‍රඥා ශික්ෂාවයි සමාධි ශික්ෂාවයි දෙකම වැඩෙන එක ඒකායන මාර්ගයයි. ඒකායන මාර්ගය තමයි සතර සතිපට්ඨානෙ වැඩින්නේ. දැන් මෙහෙමත් ශ්‍රාවකයාට යන්න පුළුවන්. ඕවා නොදන්නේ ඇයට ධර්මයේ පැටලෙනවා.
දැන් මේ සූත්‍රයට අනුව එහෙනම් මේ පින්වතුන්ට තමන්ගේ ජීවිතයට ධර්මය එකතු කරගන්න ධර්මය ඇහුවා විතරක් බෑ, මේ අහලා ඔය ධර්මතා හතර මේ ජීවිතය තුළදීම ගණ්ඩ උත්සාහ ගත යුතුයි. ඒක තමයි ශ්‍රාවකයගේ යුතුකමෙන්. එහෙමනම් ඔය සූත්‍රයේ මුද්‍රණය කරපු පිටපතක් තියෙනවා, නැවත ගිහින් බලන්න, කියෝල බලන්න. ඕක ඇතුළත් වෙන්නේ අංගුත්තර නිකායට. තමන් ළඟ ධම්මපද දෙකක් තියෙනවා, ඒක තව තව පෝෂණය කරන්න ජීවත් වෙන්න, පන්සිල් රැකගෙන ආමිෂ පින්කම් ආදී දේවල් කරනකොට, මංගල කටයුතු මංගල කරුණු කියන ඒවා තමන්ගේ ජීවිතයට එකතු වෙනකොට ඔය තව තවත් ස්ථාවර වෙනවා අනවිඥා අව්‍යාපාදකින් සංකල්පනා දෙක. ඒකෙන් විතරක් සීමා වෙන්නේ නැතුව අර සතරාතිපට්ඨාන කමඨහනක් හෝ නැත්නම් සමත භාවනාවක් වැඩිමෙන් හෝ සම්මා සමාධියත් ඒ වගේම සතිපට්ඨාන වැඩි භාවනාවක් වඩලා සම්මා සතියක් ලබා ගන්න උත්සාහ විය යුතුයි. ඉතින් මේක තමයි ශ්‍රාවකයාගේ යුතුකම වෙන්නේ. ශ්‍රාවකයා සීල සමාධි ප්‍රඥා වඩනවා කියන්නේ නැත්නම් ආර්ය අෂ්ටාංග මාර්ගයේ වඩනවා කියන්නේ. ඉතින් හැම දිනාටම මේ කියන ධර්ම කාරණා ටික තමන්ගේ මේ ජීවිත කාලය තුළදී ආර්ය අෂ්ටාංග මාර්ගයේ වඩා සම්පූර්ණ කර ගැනීමට හේතු ආසනාව වේවා කියන ප්‍රාර්ථනාවෙන් ධර්මානුශාසනාව අවසන් කරනවා. රැස් කරගත්තා වූ සීල කුසල් ඉෂ්ඨකාමී දෙවියන්ට අනුමෝදන් කරමු. අනුමෝදන් වීමෙන් ඒ දෙවියෝ බලාපොරොත්තු වෙන සැපතකටපත් වේවා. දෙවියන්ගේ ආශිර්වාදය අපිට ලැබේවා මේ ධර්ම මාර්ගයේ ගමන් කිරීමට. ඒ වගේ නිදුක් රෝගීව මේ පින් දහම් කර ගැනීමට දෙවියන්ගේ ආශිර්වාදය අපිටත් ලැබේවා කියන හැඟීමෙන් ආකාසට්ටාජ බුම්මට්ටා කියන ගාතාව කියලා දෙවියන්ට පින් අනුමෝදන් කරවන්න. හොඳයි. ඒ වගේම මේ පින්කම මේ විදිහට සිදු කිරීමට දායකත්වයේ දරලා කටයුතු කරපු ඒ සෙනෙවිරත්න පවුලේ සෑම දෙනා විසින් තමන්ගේ දෙමාපියන් වන ලෙස්ලි ගුණවර්ධන, ඒ වගේම චන්ද්‍රාසා ඒ ගුණවර්ධන පවුලේ සෑම දෙනාටම පින් පමුණුවන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම පවුලේ සියලු දෙනාට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්න බලාපොරොත්තු වෙනවා. ඊට අමතරව මීට මාස දෙකකට පෙර පරලෝසපත් ගයාන් කනිෂ්ක පෙරේරා සොයුරාට පින් අනුමෝදන් කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒ දායක පින්වතුන් ඒ නම් කියවපු ඒ පින්වතුන් වගේම මේ ධර්ම දේශනාවට සවන් දෙන්න පෙමිණවා වූ සෑම දෙනාගේම මව්පියෝ, ඒ වගේම ගුරුවරු, මිත්‍රයන් ආදී වශයෙන් මිය පරලෝක ගියා වූ සියලුම ඥාතීන් සිහිපත් කරගෙන අපි මේ ධර්ම ශ්‍රවණයෙන් අත්පත් කරගත්තා වූ සියලුම කුසල් ඒ සියලුම ඥාතීන්ට අනුමෝදන් වේවා. පරලෝ ජීවිතයේ සාර්ථක වේවා. අවසානයේ බලාපොරොත්තු වෙන බෝධියකින් නිර්වාණ සාන්තිය අත්පත් කර ගැනීමට මේ කුසල් එකසේ හේතු වේවා, වාසනාව වේවා කියන හැඟීමෙන් ඉදම් මේ නාතීනම් හෝතු කියන ගාතාව කියලා ඥාතීන්ට පින් අනුමෝදන් කරවන්න. අවසාන වශයෙන් මේ පින්කම් මේ විදියට සිදු කර ගැනීමට උදව්වදා කරවෝ වූ ඒ නායක හාමුදුරන් වහන්සේ ඇතුළු මහා සංඝ රත්නය, ඒ වගේම මේ පින්කම් සංවිධානය කරන්නේ දායක කමිටුව, ඒ වගේම පින්කමට නොඑක ආකාරයෙන් සහභාගී වුණු ඔබ සෑම දෙනාටම මේ ජීවිත කාලය තුළදීම චතුරාර්ය සත්‍ය අවබෝධ කර ගැනීමට මේ කුසලයේ හේතු ආසනා වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න. ඔහොම වැඳ ගන්න මහා සංඝරත්නය ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තෝ සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්තන්තරායෝ සුඛී දීගායකෝ භව. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සදාසොත්තේ භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදාසොත්තේ භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදාසොත්තේ භවන්තුතේ.
අභිවාදන සීලේස නිච්ඡං වඩාවචායි නෝ චත්තාරෝ ධම්මා වඩන්ති ආයුවන්නෝ සුකම්බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ජතු. සුපත්.